Hello everyone! Welcome back to Kaushi's Pink Diaries! ඉතින් ඔන්න ගොඩ දවසකට පස්සේ මං ආවා ඔයාලා වෙනුවෙන් අලුත් ලස්සන වෙනස් වීඩියෝ එකක් අරගෙන. හෙට දවස සුදු පුතාට ඉතාමත් විශේෂ වෙන දවසක්. ඉතින් ඒ විශේෂ දවසට සූදානම් වෙන්න උවමනා කරන දේවල් කිහිපයක් ගන්න තමයි මායි හස්බන්ඩ්ුයි එළියට ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි මුලින්ම ආවේ 𝗪𝗵𝗁 කියන ෂොප් එකට. ඉතින් ඒකේ මම මෙන්න මේ කැක්ටස් ප්ලාන්ට්ස් ටික ගත්තා. ඉතාමත් ලස්සන වැඩක් කරන්න. ඇත්තම කිව්වොත් හෙට තමයි සුදු පුතාගේ බැප්ටිසම් එක තියෙන්නේ. ඉතින් බැප්ටිසම් එකේ ආෆ්ටර් පාටි එකට උවමනා කරන දේවල් කීපයක් තමයි මේ. ඉතින් මම තීරණය කරා අපේ පාටියකට එන ගෙස්ලට ටිකක් මීනින්ෆුල් පාටි ෆේවර් එකක් නැත්නම් පාටි ගිෆ්ට් එකක් දෙන්න. ඉතින් මේ තමයි ඒක. මායි අම්මි දෙන්නම එකතු වෙලා මේ දැන් ඉන්නේ ඒ පාටි ෆේවර්ස් නැත්නම් පාටි ගිෆ්ට්ස් ටික ලස්සන්ට ප්‍රෙපෙයාර් කරන ගමන්. වීඩියෝ එකේ අවසානයේ වෙනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේක මොන වගේ ලස්සනටද දිස්සුනේ කියලා. ඉතින් මම ටිකක් කල් ඉඳන් තමයි මේකට ප්‍රෙපෙයාර් වුනේ. ඒ වැඩ ටික කරලා ඉවරනාට පස්සේ මං ආවා මගේ nails appointment එකට. ඉතින් සුදු පුතාගේ ස්පෙෂල් ඩේ එකට ලස්සන nails වගේකුත් කරගත්තා. ඊළඟට රෑ 11ට විතර අපි කෙලින්ම ගිහිල්ලා සුදු පුතාගේ බැප්ටිසම් පාටි එකේ කේක් එකයි කුකීස් ටිකයි කලෙක්ට් කරගත්තා. ඔයාලා මගේ ෂෝට් වීඩියෝස් බැලුවා නම් මෙන්න මේ වීඩියෝ එක දකින්න ඇති. ඒ කියන්නේ මගේ ඇඳුම මගේ අවුට්ලුක් එක මොන වගේද එදා දවසේ තිබ්බේ කියලා ඔයාලා කලින්ම දකින්න ඇති. ඉතින් ඇත්තටම ස්තුතිවන්ත වෙන්න ඕනේ මගේ යාළුවා සැන්ඩිට. එයා තමයි මගේ කොණ්ඩේ ලස්සනට මං ආස විදියට හදලා දුන්නේ. අවුට්ෆිට් එක හරිම සිම්පල් මං ආස විදියට තමයි මම සිලෙක්ට් කරගත්තේ. මේකප් එක කරේ මම්මයි. සුදු පුතා. අද සුදු පුතාගේ දවසනේ අමෝරේ. සුදු පුතා. බ්‍රාවෝ කරන්න ඕනේ පුතේ. ඉතින් චර්ච් සෙරමනි එක තිබ්බේ උදේ 9ට. ඉතින් සුදු පුතාව අම්මා ආච්චි ලෑස්ති කරගත්තා. මං ගිහිල්ලා ලෑස්ති වෙලා යනකම්. ඉතින් දැන් මේ අපි ඉන්නේ චර්ච් එකට යන ගමන්. ඉතින් අද සුදු පුතාට ඉතාමත් විශේෂයාගේ ජීවිතේ වෙනස් කරන කඩයිම් දවසක්. ඉතින් එයාට මතක හිටින විදිය ලස්සන හරිම චාම් ලස්සන දවසක් කරන්න තමයි මටත් මගේ හස්බන්ඩ්ටත් උවමනාව තිබ්බේ. ඒ කොහොම වුණත් අද උදේ ඉඳන්ම සුදු පුතා ටිකක් ෆසි. ඔයාලට පේනවනේ. Where's Piggy? Where's Piggy? Yes, Piggy. Okay, amore. ඉතින් දැන් ඔයාලා ගොඩක් දෙනා මගෙන් අහයි අක්කි ඔයා බෞද්ධ නේද? මොකද ඔයාලා ගොඩක් දෙනා දකින්නවනේ මම පන්සලට යනවා. එතකොට ගෙදර බුදුන් වන්දනා කරනවා. ඉතින් ඇත්තම කියනවා නම් අපේ ගෙදර ආගම් දෙකක් එකතු වෙච්ච ගෙදරක්. මම බෞද්ධ ආගමේ ඒ වගේම මගේ ස්වාමි පුරුෂයා කතෝලික ආගමේ. ඉතින් අපි දෙන්න ඉතාමත් ලස්සනට ආදරණීයව හැම ආගම් දෙකටම ගරු කරන ගමන් ලස්සන ජීවිතයකුත් ගත කරන ගමන් තවත් කෙනෙක්ට ආදර්ශමත් ජීවිතයක් ගත කරන ගමන් තමයි අපි හැමදේම කරන්නේ. ඉතින් අපි පොඩි කාලේ ඉඳන්ම අපේ ආගම් වලට ගරු කරන්න ආධ්‍යාත්මික පැත්ත දියුණු කරන්න අපේ අම්මලා මගේ අම්මලා තාත්තලාත් මගේ ස්වාමි පුරුෂයාගේ අම්මලා තාත්තලාත් එකතු වෙලා අපි වෙනුවෙන් අපේ ජීවිත ඒ ආධ්‍යාත්මික පැත්තට යොමු කරන්න පොඩි කාලේ ඉඳන්ම අපිව හදලා වඩලා තියෙන්නේ මේ විදිහට. ඉතින් මං හිතුවා අපේ පවුලේ අපි මේ ලෝකෙට බිහි කරපු අපේ රත්තරන් මේ සුදු පුතාට
පුතාටත් ඒ වගේ ලස්සන ආධ්‍යාත්මික පැත්තක්, ධර්මයට නැඹුරු පැත්තක් අනිවාර්යෙන්ම තියෙන්න ඕනේ. මොකද සුදු පුතා අපේ ජීවිතේට එන්න කලින් මායි හස්බන්ඩ්ුයි ආගම් දෙකටම ගරු කරගෙන ලස්සනට ජීවිතය ගත කරාගෙන ආව වුණාට අපි බොහෝ වෙලාවට පන්සලට නැත්තම් පල්ලියට එහෙම නිතර දෙවේලේ ගිය දෙන්නෙක් නම් නෙවෙයි. අපි හැමදාම අපේ හිතේ තිබ්බේ මගේ හස්බන්ඩ්ගේත් හිතේ තිබ්බේ අපි යම් කිසි කෙනෙක්ට වරදක් නොකරනවා නම් අපි යම් කිසි කෙනෙක්ගේ ජීවිත අඳුරු කරන විදිහට වැඩක් කරන්නේ නැත්තම් අපි සතුටෙන් නම් ඉන්නේ අපි මේ ලෝකෙට හොඳ දෙයක් දෙන්න හැම විටම උත්සාහ කරනවා නම් අපි හැම වෙලාවෙම පන්සලට හෝ පල්ලියට යන්න උවමනා නැහැ කියලා තමයි අපේ හිතේ තිබ්බේ. ඒ කෙසේ වෙතත් අපි එහෙම කියන එක එච්චරම හරියන්නේ නැහැ. මොකද අපිට පන්සලකට පල්ලියකට ගියාම හැම තිස්සෙම නිතර දෙවිලේ මතක් කරනවා අපේ ජීවිතවලට මේ ආධ්‍යාත්මික පැත්ත, මේ ධර්මය කොච්චර අපේ ජීවිතවලට බලපානවද අපිව තවත් හරි මගට යොමු කරන්න කියන එක. ඉතින් මං හිතුවා ඒ කාලේ අපි දෙදෙනෙක් විදියට ඉන්න කාලේ එහෙම වුණාට සුදු පුතාට මේ ධර්මය ආධ්‍යාත්මික පැත්ත අනිවාර්යයෙන්ම පොඩි කාලේ ඉඳන් දෙන්න ඕනේ. නැත්තම් ඒක මායි මගේ හස්බන්ඩ්ුයි කරන ලොකු වරදක් කියලා. ඉතින් අපි හිතුවා සුදු පුතා හම්බුණත් හරි එයා බඩට ආවත් හරි අපි හිතුවා අනිවාර්යයෙන්ම එයාට ලස්සන ධාර්මික පැත්තත් අපි එයාගේ ලෝකෙට එකතු කරන්න ඕනේ. මොකද එයා දකින්නේ පුංචි කාලේ ඉඳන්ම මායි මගේ හස්බන්ඩ්ුයි කරන දේවල්. ඉතින් එයා හිතන්නේ අපි දෙන්න කරන දේවල් තමයි හරි කියලා. ඉතින් අපි හරි දේ කරනවා නම්, අපි හරි දේ කතා බහ කරනවා නම්, අපි හරි දේ පෙන්눔 කරලා දෙනවා නම් මං හිතනවා එයාත් මේ ලෝකෙට හරි දේ, ලස්සන දේ හැමෝන්ගේම ආදරේ දිනා ගන්න පුළුවන් විදිහේ ආදරණීය දරුවෙක්, පුතෙක්, මිනිසෙක් වෙයි කියලා. ඉතින් ඒක තමයි අපේ කැමැත්ත. ඉතින් අපි මේ දවස දෙවියන් වහන්සේට අපේ සුදු පුතාව බාර කරපු දවස. ඉතින් අද ඉඳන් සුදු පුතාගේ ආත්මික ජීවිතේ සම්බන්ධ වෙන්නේ දෙවියන් වහන්සේට. ඉතින් මේ ඉන්නේ ඔයාලට පේනවා ඇති මේ අක්කි කෙනෙකුයි අයිය කෙනෙකුයි මේ දිගටම හිටියා. ඒ තමයි සුදු පුතාගේ ආත්මික දෙමව්පියෝ. ඒ කියන්නේ මඤ්ඤයි පඤ්ඤයි. ඔයාලා අහලා ඇති මීට කලින් මේ මං කියන නම් දෙක මඤ්ඤා පඤ්ඤා. ඒ කියන්නේ God mother, God father කියන ටයිටල්ස් දෙක තමයි ඒ දෙන්න දරන්නේ. ඉතින් මේ දෙවියන් වහන්සේත් එක්ක තියෙන මේ ගනුදෙනුවේදී මේ ආත්මීය බැඳීමේදී එයාලා තමයි එයාගේ දෙමව්පියෝ වෙන්නේ. ඉතින් ඒ දවස මෙන්න මේ විදිහට තමයි අපි සෙලිබ්‍රේට් කරේ. මේ විදිහට තමයි සෙරමෝනියල් විදිහට ලස්සන්ට සිම්පල් සෙරමනි එක කරේ. ඉතින් මේ ඔයාලා දකින්නේ ඒ දෙන්න. ඉතින් සුදු පුතාගේ God mother තමයි ෆෙඩරිකා අක්කා, God father තමයි නීලක අයියා. ඉතින් එයාලා දෙන්න ඉතාමත් ආදරණීය දෙදෙනෙක්. ඉතින් දෙවියන් වහන්සේත් එක්ක තියෙන ඒ බැඳීම ගොඩනගන්න ආදරයෙන් අත්වැල් බැඳගත්ත දෙදෙනා තමයි ඕන් දෙදෙනා. ඉතින් එයාලා දෙන්නට මේ වෙලාවේ මම වෙලාවක් කරගන්නවා ස්තුතිවන්ත වෙන්න සුදු පුතා වෙනුවෙන් එයාලා දෙදෙනා කැප වුණාට. ඔන්න ඉතින් දැන් නම් සෙරමනියක බරපතල වැඩ කටයුත්ත නම් අහවර වෙලා ඉවරයි. ඉතින් මේ දැන් ඔයාලට පේනවනේ සුදු පුතාගේ God father එක තමයි මේ සුදු පුතා දැන් එයාගේ මේ දවස්වල තියෙන ක්‍රියාකාරීකම කරන්නේ. ඉතින් එයා මේ දවස්වල try කරන්නේ තනියම කොහොම හරි ඇවිදින්න තමයි. ඔන්න ඉතින් ඊළඟට අපි ආවේ සුදු පුතාගේ බැප්ටිසම් ආෆ්ටර් පාටි එක තියෙන රෙස්ටොරන්ට් එකට. මේ ඔයාලා දකින්නේ සුදු පුතාගේ මේ බෑක්ඩ්‍රොප් එක, බැප්ටිසම් බෑක්ඩ්‍රොප් එක නැත්තම් ඩෙකෝ එක කරපු ලේඩි. එයා මෙහි ඉතාලි ජාතිකයෙක්. ඉතින් එයා හරිම ලස්සනට හරිම
මිනිමලිස්ටික් විදිහට චාම් විදිහට මං හිතපුම විදිහට ඊටත් වඩා ලස්සනට සුදු පුතාගේ බැප්ටිසම් බෑක්ඩ්‍රොප් එක කරලා තිබ්බා. ඉතින් මේ දෙස් වෙන්නේ ඔයාලට ඒ ලස්සන බෑක්ඩ්‍රොප් එක. ඒ වගේම ඔයාලා මේ දැන් දකින්නේ සුදු පුතාගේ බැප්ටිසම් එකට හදපු ලස්සන කේක් එක. ඉතින් එදා දවසේ ඇවිල්ලා හිටපු ගොඩක් දෙනා මේ කේක් එකට ගොඩක් කොම්ප්ලිමන්ට්ස් දුන්නා. ඉතින් මේ කේක් එක කරලා දුන්නේ අපිට රෝසි අක්කි. ඉතාමත් ලස්සනට ඒ කේක් එක behind ලස්සන ස්ටෝරි එකක් තියෙනවා. මම ඔයාලත් එක්ක ඉස්සරහට ඒක ගැන ෂෙයා කරන්නම් විස්තරයක්. ඉතින් ඒ වගේම මේ තියෙන්නේ ඒ අක්කිම කරපු කුකීස්. ඉතින් name tags වෙනුවට මම රීප්ලේස් කරා name cookies. ඉතින් ගෙස්ට් ඇවිල්ලා එයාගේ සීට් එකේ ඉඳ ගන්න පුළුවන්. එයාගේ කුකී එකේ name එක බලලා ඊට පස්සේ ඉඳගත්තට පස්සේ ඕනනම් කුකී එක කන්නත් පුළුවන්. ඉතින් edible name tag එකක් තමයි මම අලුතෙන් වෙනස් විදියට හිතලා introduce කරේ. ඉතින් ඔයාලා දකින්නවත් වගේ මම මිනිමලිස්ටික් පාටි කන්සෙප්ට් එක තමයි සුදු පුතාගේ බැප්ටිසම් පාටි එකට යොදවලා තියෙන්නේ. මොකද මට හැමදාමත් ඕන වුණේ මිනිමලිස්ටික් පාටි කන්සෙප්ට් එක අපේ අය අතරට ගෙනියන්න. මොකද අපි ගොඩක් දෙනා පුරුදු වෙලා ඉන්නේ 100ක් 200ක් පිරිච්ච හෝල් එකක ලොකුවට පොඩි බබාලගේ වුණත් පාටිස් දාලා සෙලිබ්‍රේට් කරන්න. ඉතින් මේ ලොකු පාටිස් ගන්න කන්සෙප්ට් එකෙන් ටිකක් එහාට වෙලා out of the box හිතලා ටිකක් simplicity එක පැත්තට යොමු වෙන තමයි මට ඕමනා වුණේ. ඉතින් ඒක තමයි මම මිනිමලිස්ටික් පාටි කන්සෙප්ට් එක තෝරගත්තේ. සහ මගේ හස්බන්ඩ් කැමති ඒ වගේ අලුත් අදහස් වලට. මොකද අපි දෙන්නා කැමති වුණේම නැහැ. සුදු පුතා බඩේ ඉන්නකොටම අපිට ආස වුණේ නැහැ ලොකු පාටිස් දාන්න. මොකද අන්තිමට සුදු පුතාත් බබත් එක්සෝස්ටඩ්. එයාලට තේරෙන්නෙත් නැහැ. එයාලට වැඩකුත් නැහැ. එයාලට ඇති සතුටකුත් නැහැ. ඉතින් එයාලගේ නම් මේ දවස එයාලා වෙනුවෙන් වෙන් වෙන දවස නම් එයාලවත් සතුටෙන් තියන්න පුළුවන් විදියට අනිත් අපිට උවමනාම අපේ ජීවිතේට ළඟම පිරිසක් ගෙන්නලා ලස්සනට ක්වොලිටි පාටි එකක් ඕගනයිස් කරන්න තමයි මට උමනා වෙලා තිබ්බේ. මොකද අපි 100කට 200කට කතා කරලා පාටි එක කරත් බහුතරයක් දෙනා අපිට පාටි එකට බැනලා මොන හරි කතාවක් හදලා තමයි යන්නේ. ඉතින් අඩු ප්‍රමාණයක් ඉන්නකොට පාටි එකේ ක්වොලිටි එක එයාලවත් සතුටු කරන්න ලේසි, මේන්ටේන් කරන්න ලේසි පාටි එකේ ක්වොලිටි එක. ඉතින් ඔන්න ඔය හැමදේම හිතලා තමයි මම තීරණය කරේ මේ මිනිමලිස්ටික් පාටි කන්සෙප්ට් එක කරන්න ඕනේ කියලා. මොකද ගොඩක් දෙනා ඇත්තටම කිව්වොත් නිර්භීත නෑ ඒ වගේ දෙයක් කරන්න. මොකද කිව්වොත් නෑදෑයන් හිතමිතුරන් ගොඩක් දෙනා තරහ වෙන්න පුළුවන් අපි අපේ හිතුමතේට දේවල් කරන හින්දා. ඒ වුණාට අපේ හිතුමතේට හරි අපි හොඳ දෙයක් කරනවා නම් වැරදි දෙයක් නෙමෙයි නම් අපි කරන්නේ අපි කවදාක්වත්ම බය වෙන්න නරකයි. ඉතින් නිර්භීත වෙලා ඔයත් ඊළඟ පාටි එක මිනිමලිස්ටික් පාටි එකක් කරන්න බලන්න උත්සාහ කරන්න.